ඉතින් ඔයාලට ඉතින් අද මං ඔයගොල්ලන්ට කොරලි ගැන පොඩි විස්තරයක් කියන්න වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඔයාලා ඉතින් මුලින්ම කොරලි ගැන කතා කරොත් ඉන්න තැන් ගැන කතා කරොත් ගඟවල් වල, ඇළවල් වල, වෙලේ පාරවල් වල වගේ තමයි මුන් ඉන්නේ. හරි ඉතින් මේ මුන් කන්නේ කෑම කිව්වොත් ඔයාලා කොළොයේ ගස්වල හැදෙන ඇල් ගියා නම් මනං බත් මාළු කෑම වගේ ඒවා තමයි කන්නේ. පාට ගැන කිව්වොත් නේ අලු පාට සුදු පාටක් තියෙනවා ඔයාලට පේනවද දන්නේ නෑ. කොරලියා අතන ඉන්නවා. මේ වගේ මුන්ගේ බඩේ නිකන් අර කළු පාට ඉරි ඉරි වගේ ලයින් එකක් තියෙනවා. ඔය ඉන්නේ. මුන් අල්ලන්ට නම් බෑ, අල්ලන්ට අමාරුයි. පයින්නවා. හරිද? හරි ඉතින් අද මං ඕගොල්ලන්ට ගෙනල්ලා ගෙනාවේ කොරලි ගැන පොඩි විස්තරයක්. හරි ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.